Zombie apocalypse. ඉතින් ගාමිණී මට කියන්න කොහොමද මේ ගෝයන් කපන උත්සවය කරන්නේ කියලා? මේ පළවෙනියෙන්ම අපි ගෝයන් අවුරක් කපලා ඒක දෙයියන්ට පැත්තක අරන් තියලා ඒ අවසන් වුණාට පස්සේ තමයි ඒ අවුර අපි ගෙදරට ගෙනියලා එල කරලා ඒ වී ටික අපි අඩුක්ව කියලා දෙනවනේ දානයක් දෙනවා මුළු ගමම එකතු වෙලා. ඉතින් ඒකට තමයි ඒ වී ටික අරගෙන වෙලා දැම්මට පස්සේ ඒ දානි දුන්නාට පස්සේ තමයි අපි මේවා ප්‍රයෝජනට ගන්න මේ. ඒන් පස්සේ ඒ ඉස්සර ගන්නේ අඩුක්ව කියන්නේ මොකද්ද? අඩුක්ව කියන්නේ ගංගේ බණ්ඩාර දෙයියන්ට තමයි අපි මුලින්ම බාර වෙන්නේ. ඊන් පස්සේ ඒ බාර මේකේ ආදායමක් ගත්තට පස්සේ තමයි අලුත් වී ගත්තට පස්සේ තමයි දානි දෙන්නේ. ඔය ලක්ෂණ හිමවතේ මාවි පැසෙන්නේ දුක් දෙන අලියතුන් පන් ආහරින්නේ රක්මන දෙවියනේ වෙලබත් බුදින්නේ දුප්පත්කම නිසයි මේ පැල්ලගින්නේ පෙර කාලේ කරපු අකුසල් වලින් අපලා මේ කාලේ විඳිමි දුක් පැල්වලට වෙලා ඔය රජ කාලේ පටන් පුරුදුයි පැල්ලගලා ලොකු රායේ කියන් පැල් ගබි ගොතා ගාමිණී අපි දැන් ගෝයන් කපලා ඉවරයි. ඊළඟට මොකද්ද කරන්නේ? දැන් ඊළඟට කරන්න තියෙන්නේ මේ කොළ එකතු කරන්න ඕනේ. ඒකට කියන්නේ උක්කුඩි එකතු කරනවා කියලා. ඒන් පස්සේ කොළ මිටි බැඳලා අපි කමතර ගෙනියන්න ඕනේ. කමතර ගෙනියට පස්සේ තමයි හරක් දාලා අවිල්ලා කොළ මඬවන්නේ. ඊතුරු කට්ටිය තමයි කොළ හොල්ලන්නේ. එක්කෙනෙක් හරක් වටේ දක්වනවා. ඒන් පස්සේ තමයි වී කුළඟේ අරින්නේ. කුළඟ ගොඩක් තියනවා දැන්. කුළඟ ගොඩක් තියෙනවා. කුළඟ නැති කාලෙට අපි කරන්නේ බත පාහිනවා. ඒ කියන්නේ ඒ කියන්නේ වී මේ විදිහට දාලා ආවිලා දිගට දෙන්නෙක් කුළු දෙකක් කරන් එක්කෙනෙක් අර පැත්තින් ගහනවා පවන්නට මේ පැත්තින් අනිත් එක්කෙනා මේ පැත්තින් ගහනවා. එතකොට අර තියෙන බොල් ඔක්කොම විසිරෙනවා. අර හුලම් පාරට. හරි. දැන් එහෙම කරන්න අවශ්‍ය නැහැ. දැන් මේ කාලෙට අපි මේ කාලය අල්ලලා තමයි මේ කුඹුරු කරන්නේ කුළඟ එන කාලය අල්ලලා තමයි ගොවිතැන් කරන්නේ. Oi Rama, oi Rama, oi Raire, oi Rama. Kola madapa
වටේ අර උස්සලා විතරක් තිබුණේ ඒ පළාතේ දක්වනවා කියන්නේ. වටමඩ වුණා කියලා කියන්නේ. දැන් කොලේ මුදුන් කරලා මුදුනේ තමයි දැන් ඔය දක්වන්නේ. පිරිමි සතා ඇඳලා ඉන්නේ උතෙන්ද කියන්නේ මුදුන කියලා කියන්නේ. ඔය පුතන එහෙමත් තරකෙක් තමයි ඔහම හොඳට යන්නේ. නැත්තම් වටේ කොච්චර කරකුණත් පයින්නවා ඈතට. ඔව්. ඌ බලන්නකො හිමින් ගමන් කරන්නේ. දැන් උක සම්පූර්ණයෙන් ආයෙ අවුස්සන්න ඕනේ. අවුස්සලා ආයෙ මුදුන් කරන්න ඕනේ. ඊයින් පස්සේ මුදුන් කරලා ඉවරලා එතකොට තමයි අවසානයේ ප්‍රාගුලා පෑ භාගයක් විතර ප්‍රාගුවට පස්සේ පිටුර අයින් කරන්නේ. නෑ. ඉරි කොහද යන්නේ? Oi Rama, oi Rama, oi rai re, oi Rama. Kola medapa. Ramman saraneda balin Sangam saraneda balin Metum saraneda balin Buddham saraneda balin Ramman saraneda balin Sangam saraneda balin Metum saraneda balin